ආයුබෝවන් යාළුවෝ හැම කෙනෙකුටම අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ගොඩක් වැදගත් වෙන පාඩමක්. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ PC එක කොහොමද ස්පීඩ් කරගන්නේ කියලා දැන් තියෙන විදිහට වඩා වැඩියෙන්. මේ වීඩියෝ එක බලලා අවසන් වෙනකොට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ තියෙන දේවල් ටික කරාට පස්සේ මට ඔයාලට ගැරන්ට් කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම ඔයාලගේ PC එක ස්පීඩ් වෙනවා. ලොකු වෙනසක් ඒකෙන් ඔයාලට වෙනවා. ඉස්සරම කොන්ට්‍රෝල් සිෆ්ට් ස්කේප් කියන එක මේ විදිහට ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් ටාක්ස් මැනේජර් එක. ගොඩක් වෙලාවට කිසිම ඇප් එකක් රන් කරන්නෙත් නැතුව ඔයාලගේ ටාක්ස් මැනේජර් එක මෙහෙම බලනකොට CPU එක, මෙමරි එක, ඩිස්ක් එක වගේ දේවල් 80 90 වගේ රන් වෙන අවස්ථාවන් තියෙන්න පුළුවන්. එතකොට ඔයාලගේ PC එක ගොඩක් ස්ලෝ වෙනවා. ඉතින් මම මෙතනදී කියලා දෙන්නේ කොහොමද මේ ඉෂුව එක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලට කරගන්න තියෙන්නේ ස්ටාර්ටප් ඇප් ටික ඩිසේබල් කරගන්න. ස්ටාර්ටප් ඇප් කියලා කියන්නේ ඔයාලගේ වින්ඩෝස් එක අපි ඔන් කරගත්තට පස්සේ, අපේ PC එක අපි ඔන් කරගත්තට පස්සේ ඔන් වෙච්ච මොහොතේ ඉඳන් ඔටෝමැටිකලි ඔන් වෙලා අපි ඉන්ස්ටෝල් කරලා තියෙන යම්කිසි ඇප් එකක යම්කිසි සර්විස් එකක් ඔටෝමැටිකලි ඉනේබල් වෙලා තියෙන පුළුවන්. එතකොට අපේ කම්පියුටර් එක ස්ලෝ වෙනවා. ඉතින් ඒක කොහොමද හදාගන්නේ කියලා තමයි මම ඉස්සරවම කියලා දෙන්නේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ කන්ට්‍රෝල් Shift Escape කියන බටන් ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරලා මෙන්න මෙතන තියෙනවා ස්ටාර්ටප් කියලා. මෙතෙන්ට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට වැදගත් නැති වැඩක් නැති හැම එකක්ම ඩිසේබල් කරලා දාන්න. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මෙතන තියෙන හැම එකක්ම වගේ ඔයාලට වැදගත් වෙන්නේ නැහැ. වැදගත් වෙන දේවල් තියෙනවා. එතකොට මෙතන මේ Microsoft Team කියන එක එහෙම මට මේ වෙලාවේ වැදගත් වෙන්නේ නැහැ. මම ඒක ඩිසේබල් කරන්න පුළුවන්. දැනට ඩිසේබල් කරලා තියෙන්නේ. මම ඉනේබල් මේ විදිහට ඔයාලගේ ඉනේබල් කියලා වැල්ල ඇත්තේ. ඔයාලට අවශ්‍ය එක ඩිසේබල් කරන්න ඕන නම් මේ විදිහට ඔයාලට අවශ්‍ය එක තෝරලා මවුස් එකේ දකුණු පැත්තේ බටන් එක ක්ලික් කරලා මේ විදිහට ඩිසේබල් කරන්න පුළුවන්. මම මෙතනදී මේ සේරම වගේ ඩිසේබල් කරලා තියෙන 1 2 ඉනේබල් විදිහට තියෙන්නේ. මේ විදිහට ඔයාලට කරන්න තියෙන ඉස්සෙල්ලාම ස්ටාර්ටප් ඇප් ටික ඩිසේබල් කරගන්න. මේ විදිහට මේ ටික ඩිසේබල් කරගත්තායින් පස්සේ තව දෙයක් කරන්න පුළුවන් ඔයාලට. ඔයාලගේ PC එකේ තියෙන අනවශ්‍ය ඇප් ටික රිමූව් කරගන්න පුළුවන්. අනින්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒකට ඔයාලා සෙටින් වලට යන්න. සෙටින් වලට ගිහිල්ලා මෙතන තියෙනවා ඇප් කියලා එකක්. මේ ඇප් කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් දැනට ඔයාලගේ පරිගණකයේ තුල ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප් ටික. ඔයාලට ඉතින් මේකේ පහළට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාලට අවශ්‍ය ඇප් මද මෙතන තියෙන්නේ කියලා. සමහර තැන්වලට ඔයාලට අවශ්‍ය නැති ඇප් තියෙන්න පුළුවන්. දැන් මෙතන තියෙනවා Rockstar Games Social Club කියලා. මේක මට වැදගත් නැහැ. මට එතකොට පුළුවන් මෙතන මේ අනින්ස්ටෝල් කියන එකට ගිහිල්ලා මේ විදියට මේක අනින්ස්ටෝල් කරගන්න. මේ විදියට යස් කරන්න. ඊට පස්සේ ඒක අනින්ස්ටෝල් වෙලා යනවා. ওই විදියට තමයි ඔයාලට අනවශ්‍ය ඇප් තියෙනවා බලලා ඒ දේවල් මොකද කරන්න ඕනේ? අනින්ස්ටෝල් කරලා දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න පුළුවන් ඔයාලගේ ස්ටෝරේජ් සෙන්ස එක ඔන් කරගන්න. මේක ගැන ඔයාලා ගොඩක් කලාවට දැනුවත් නැතුවත් ඇති. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙහෙම සර්ච් බාර් එකට ගිහිල්ලා මෙතන ගහන්න ස්ටෝරේජ්. මෙහෙදියට මේක ගහගන්න ස්ටෝරේජ් සෙන්ස් කියලා. මේ විදිහට ගහගත්තට පස්සේ ඔයාලට එනවා ටර්න් ඔන් ස්ටෝරේජ් සෙන්ස් කියලා එකක්. මෙන්න මේක ඕපන් කරගන්න. මේ විදිහට ඔන් කරගත්තට පස්සේ මම දැනටත් මේක ඔන් කරලා තියෙන්නේ. මේක මේ විදිහට ඩිසේබල් තත්ත්වයේ තමයි තියෙන්නේ. ඔයාලා මේක මේ විදිහට ඉනේබල් කරගන්න. ඉනේබල් කරගත්තට පස්සේ මෙතන තියෙනවා configure store storage sense කියලා. මේකට යන්න. මේකට ගියාට පස්සේ ඔයාලට මෙතනිනුත් මේක ඔන් කරලා ඉවර වෙලා මේ විදිහට settings ටික හදාගන්න පුළුවන්. මෙතන තියෙනවා run storage sense කියන එක. මේක දාලා තියෙන මම during low free disk space කියලා. මේකේ මට දාගන්න පුළුවන් everyday every week every month කියලා. මම මෙතන every month කියන එක දාගන්නවා. එතකොට මේකේ තියෙනවා delete file in my recycle bin. ඒ කියන්නේ recycle bin එකේ තියෙනවා delete වෙන්න ඕනේ කොහොමද කියලා. මම මේකේ දින 30ක් දාලා තියෙනවා. මෙතනින් ඔයාලට දින 14ක් වගේ දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා delete file in my download folder if they haven't been open for more than. ඒ කියන්නේ download folder එකේ තියෙන ඔයාලා open කරන්න නැතිව කාලයක් දෙන්න පුළුවන්. දින 60කින් දින 30කින් දින 14කින් delete වෙන්න. ඉතින් මෙතනින් ඔයාලා කැමති ගානක් දෙන්න පුළුවන්. ඒක දෙන්න. ඒ ටික දුන්නාට පස්සේ ඔයාලගේ මේ ස්ටෝරේජ් සෙන්ස එක ඕපන් කරගන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම දාගන්න ඕනේ. ඒකෙන් ඔටෝමැටිකලිම ඔයාලගේ පරිගණකයේ තියෙන ජන්ක් ෆයිල්, ඩුප්ලිකේට් ෆයිල් වගේ දේවල් delete වෙනවා. ඒ දින ගණන් දාලා delete කරන්න පුළුවන්. ඒකට යන්න පුළුවන් තවත් පාරක් තියෙනවා. ඔයාලා start එකට ගිහින් setting එකට යන්න. setting එකට මේ විදිහට ගියාට පස්සේ මේකේ තියෙනවා
මේක තියෙනවා ස්ටෝරේජ් එකට යන්න ඕනේ. මේක ස්ටෝරේජ් මෙතන වලට යන්න පුළුවන්. සිස්ටම් කියන එකට යන්න. සිස්ටම් කියන එකට ගියාට පස්සේ සිස්ටම් කියන එකේ ස්ටෝරේජ් කියලා මෙන්න මෙතන තියෙනවා. මේ ස්ටෝරේජ් කියන එකට ගියාට පස්සෙත් ඔයාලට මෙතෙන්ට මේ විදිහටම එන්න පුළුවන්. එතකොට ඔයාලට පේන ඇති මෙතන ටෙම්පරරි ෆයිල්, අද ඩෙස්ක්ටොප් වීඩියෝ අනම්මනම් කියලා තියෙනවා. මෙතන මේ ටෙම්පරරි ෆයිල් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක ස්කෑන් කරලා වෙලා ඩිලීට් කරලා දාන්න පුළුවන්. ඉතින් අර මං කියලා දීපු විදිහට අර සෙටින් ටික හදලා තියන්න. එතකොට ඔයාලගේ මේක ඉබේම මේ කන්ෆිග් මෙතන සෙටින් ටික හදලා තිබ්බහම ඔටෝමැටිකලි මේවා ඩිලීට් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වෙලාවේදීම මේක ස්ටෝරේජ් එක ස්කෑන් කරගන්න ඕන නම් මේ විදිහට රන් කියලා දෙන්න පුළුවන්. මේ දුන්නාට පස්සේ බලලා ඒ විදිහට ඒ දිනවලට ඩිලීට් වෙන විදිහට ඒ ටිකේ හරි ගැස්සෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඩිස්ක් ක්ලීන් අප් කරගන්න ඕනේ. ඒකට ඔයාලට කරන්න පුළුවන් ෆයිල් මැනේජර් එකට යන්න. ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා ඉවර වෙලා ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා ඔයාලගේ සී පාර්ටිෂන් එකට යන්න. සී පාර්ටිෂන් එකට ගිහිල්ලා මවුස් එකේ දකුණු පැත්තේ බටන් එක ක්ලික් කරලා ඒකේ තියෙනවා බලා ගන්න පුළුවන් ප්‍රොපර්ටිස් කියලා. මේ ප්‍රොපර්ටිස් කියන එකට යන්න. ප්‍රොපර්ටිස් කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා ඩිස්ක් ක්ලීන් අප් කියලා. මේ ඩිස්ක් ක්ලීන් අප් කියන එක දෙන්න. මේ විදිහට ඩිස්ක් ක්ලීන් අප් කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට ඒ මොකක් හරි එකක් බලන්න. හරි මෙන්න මේ වගේ එකක් එනවා. මේක ආවට පස්සේ ඔයාලා බලලා ඉවර වෙලා මේකේ තියෙන අනවශ්‍ය දේවල් ටික ඩිලීට් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා ටෙම්පරරි ඉන්ටර්නෙට් ෆයිල් තියෙනවා, ඩවුන්ලෝඩ් ප්‍රෝග්‍රෑම් ෆයිල් තියෙනවා. මම ඒවා අයින් කරලා තියෙන්නේ. එතකොට මෙතන ටෙම්පරරි ෆයිල් තියෙනවා, මගේ නෑ එකක්වත්. එතකොට තම්මේල් මේ වගේ. එතකොට රිසයිකල් බින් එක තියෙනවා. රිසයිකල් බින් එකේ මොනව හරි තියෙනවනේ ඒකත් දීලා මෙතන ක්ලීන් අප් සිස්ටම් ෆයිල් කියන එක දෙන්න. ඒක දුන්නයින් පස්සේ ඔයාලට තවත් මොකක් හරි එකක් ලෝඩ් වෙයි බලන්න. හරිද? මේ විදිහට ඔයාලගේ ඩිස් එක දැන් ක්ලීන් වෙනවා. මේ විදිහට ක්ලීන් වෙන්න දෙන්න. මේක මේ ලෝඩ් වෙනවා. ක්ලීන් වෙනවා නෑ, මේක ලෝඩ් වෙනවා. මේක ලෝඩ් වුණාට පස්සේ තව එකක් එයි. ඔයාලගේ වින්ඩෝස් එකේ ටෙම්පරරි ෆයිල් තියෙන ඒවා එහෙම පෙන්වන එකක් එනවා. මම මේ ගොඩ දවසකින් කරන්නේ හින්දා චුට්ට වෙලාවක් යනවා. හරි මෙන්න මේ විදිහට එනවා. එතකොට ඒකේ තියෙනවා ඔයාලගේ වින්ඩෝස් එක අප්ඩේට් කරපු පරණ ෆයිල් තියෙනවා. මෙතන මේ 420ක් මෙගා බයිට් එකකට ගිහින් තියෙනවා. එතකොට මේකේ පල්ලේ ඇති ප්‍රීවියස් ඔයාලට මෙතන තියෙන ප්‍රීවියස් වින්ඩෝස් ඉන්ස්ටලේෂන් කියන එක තියෙනවා. මේකත් ඔයාලට අයින් කරගන්න පුළුවන්. මේ විදිහට අවශ්‍ය ටික ටික දාලා ඉවර වෙලා මම මෙතනදී මේක අයින් කරගන්නේ. ඔයාලට මේක වැදගත් වෙන්නේ නැහැ. මේකත් අයින් කරන්න පුළුවන්. මේ විදිහට මේ සේරටම ටිකෝ දාලා ඉවරලා ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඕකේ කියන එක ක්ලික් කරන්න. එතකොට ඩිලීට් ෆයිල් කියලා නම් මේ විදිහට මේ ටික ඩිලීට් කරගන්න පුළුවන්. මේ විදිහට ඩිලීට් කරගන්න පුළුවන්. ඩිලීට් කළා ඕකේ කරගන්න. ඊට පස්සේ තව දෙයක් කරන්න පුළුවන්. ඔයාලගේ මේ C එකටම යන්න. ඒකේ ප්‍රොපර්ටිස් කියන එකට ගිහිල්ලා ඉවර වෙලා ඔයාලට කරන්න තියෙන මෙතන මේ ටූල් කියන එකට යන්න. ටූල් කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා ඔප්ටිමයිස් කියලා. මේ ඔප්ටිමයිස් කියන එකට ගිහිල්ලා මේ හැම එකක්ම ඔප්ටිමයිස් කරන්න. මේ විදිහට ඔප්ටිමයිස් කරන්න. ඔප්ටිමයිස් කළා ඉවර වෙලා ඔයාලට කරන්න තියෙන්නේ මේක ඔප්ටිමයිස් කළා ඉවර වුණාට පස්සේ ටිකක් කියලා යනවා මේක ඔප්ටිමයිස් වෙන. ඊට පස්සේ මේ ඇනලයිස් කියන එක දෙන්න. මේ හැම එකකටම ඒ විදිහට ඇනලයිස් කියන එක දෙන්න. ඔටෝමැටිකලි මේක වෙනවා. ඊට පස්සේ මෙතන මේ චේන් සෙටින් කියන එකට ගිහිල්ලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේක මේ වලගේ වෙන්නේ පාටිෂන් එක ඔප්ටිමයිස් වෙන එක. ඒ කියන්නේ අපිලිවෙලට හැදිච්ච දත්ත පිළිවෙලකට හදන එක තමයි මේකෙන් කරන්නේ. ඒ කියන්නේ මේක ඇතුලෙන් සිද්ධ වෙන දෙයක්. ඉතින් මේක ගැන ඇඩ්වාන්ස් මම මෙතනදී කියලා දෙන්නේ නැහැ. නමුත් කරන්න ඕන දේ මෙතනින් ඔයාලා මේක ඩේලිද වීක්ලිද මන්ත්ලිද වෙන්න ඕනේ කියලා දාන්න. සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් එන්නේ අපි කරන කම් මේක මැනුවලි කරන කම් මේ දිනයක් එකේ පෙන්වන්නේ. ඉතින් මේක මම වීක්ලි කියලා දාලා තියෙනවා. වීක්ලි කියලා දාලා ඉවර වෙලා ඕකේ කරගන්න. ඊට පස්සේ ඒක සතියක් පතා ඔටෝමැටිකලිම වෙනවා. මේ විදිහට ඔයාලා පාටිෂන් හතරෙම මේක කරන්න පුළුවන්. ඉතින් මේ සෙටින්ස් ටික හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලට කරන්න පුළුවන් ඊට පස්සේ සර්ච් ඉන්ඩෙක්ස් එක ඩිසේබල් කරගන්න පුළුවන්. සර්ච් ඉන්ඩෙක්ස් එක ඩිසේබල් කරගන්න ඔයාලා කන්ට්‍රෝල් එක, ෂිෆ්ට් එක, ස්කේප් එකයි කියන තුන ක්ලික් කරන්න.
කරලා මේ සර්විස් කියන එකට යන්න. සර්විස් කියන එකට ගියාට පස්සේ ඒකේ තියෙනවා Windows search කියලා එකක්. පහළට යනකොට Windows search කියලා එකක් ඇති. W search කියලා තමයි සාමාන්‍යයෙන් ඒක තියෙන්නේ. අපි බලමු පහළට ගිහිල්ලා මේ විදිහට ගියාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේක. ඔයාලට පුළුවන් මෙන්න මේක open කරගෙන එහෙනම් open වුනේ නැත්තම් මෙතනින් stop කියලා තියෙනවා. මේ stop කියන එක දෙන්න පුළුවන්. මේක stop දුන්නාට පස්සේ ඔයාලට මොකද වෙන්නේ? ඒකිනුත් ඔයාලගේ Windows එක මොකද කරගන්න පුළුවන්? Speed කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරගන්න පුළුවන් තවත් එක දෙයක් තමයි ඔයාලගේ පරිගණකේ වෛරස් තියෙනවද කියලා බලලා ඒක scan කරගන්න ඕනේ. ඒකට ඔයාලගේ වෛරස් guard එකක් තියෙනවා නම් ඒ වෛරස් guard එක මේ විදිහට open කරගෙන මගේ e-set එක තමයි දැන් තියෙන්නේ. ඒකෙන් computer එක full scan එකක් දෙන්න. ඔයාලගේ වෛරස් guard එකක් පාවිච්චි කරන්නේ නැත්නම් ඔයාලගේ වෛරස් defender එක තියෙනවා. මේ විදිහට defender කියලා ගහන්න. defender කියලා ගැහුවාට පස්සේ එහෙනම් දැන් ඔයාලගේ මෙතන මේ කොළපාටින් පෙන්නන්නේ මේකට double click කරන්න. double click කරාට පස්සේ මේ විදිහට එනවා. මේකට ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ virus threat protection කියන එකට යන්න. මේකේ e-set එක මේකට link වෙලා තියෙන්නේ. මම මෙතන defender එක on කරලා ඔයාලට පෙන්නන්නම්. Windows defender කියලා මේ විදිහට search කරගන්න. මෙතන Windows මෙතනින් virus threat protection කියන එකට ගිහිල්ලා ඉවරලා ඔයාලට පුළුවන් මේක ස්කෑන් කරගන්න. මෙතන මගේ වෛරස් කාඩ් එක link වෙලා තියෙන හින්දා ඒක පෙන්වන්නේ නැහැ. ඔයාලට එතනින් ස්කෑන් කියලා තියෙනවා. එතනින් ස්කෑන් කර ගැනීම හැකියාව තියෙනවා. හරිද? මේ විදිහට වෛරස් තියෙනවද කියලා ස්කෑන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරගන්න පුළුවන් තව එකක් තමයි power setting හදාගන්න එක. power setting එක හදාගන්න ඔයාලට පුළුවන් මේ search bar එකට ගිහිල්ලා search bar එකට ගිහිල්ලා power සෙටින් කියලා ගහන්න. පවර් සෙටින් කියලා ගහුවාට පස්සේ මේ විදිහට මේක ඕපන් කරගන්න පුළුවන්. මේකට ගියාට පස්සේ මෙතන මේ බැටරි කියන එකට යන්න. බැටරි කියන එකට ගිහිල්ලා ඇඩිෂනල් පවර් සෙටින් කියන එකට ගිහිල්ලා මේකේ තියෙනවා ඔයාලගේ මේ බැලන්ස් කියන එක වැටලා තියෙනවා නම් රෙකමන්ඩ් බැලන්ස් කියන එක වැටලා තියෙනවා නම් හරි. එහෙම එකක් නැතුව වෙන එකක් තියෙනවා නම් මේ චේන්ජ් ප්ලෑන් කියන එකට ගිහිල්ලා චේන්ජ් ඇඩ්වාන්ස් පවර් සෙටින් කියන එකට ගිහිල්ලා මෙතනින් දාගන්න පුළුවන් බැලන්ස් කියන එකට මේක වෙන දෙයක් තිබුණොත් දාලා ඕකේ කරගන්න. එතකොට එතනින් හදාගන්නත් පුළුවන් මේක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් තව දෙයක් කරන්න. create power plan කියන එකට ගිහිල්ලා වෙලා මෙතනින් මේ බැලන්ස් කියන එකට දාලා මේක nest කරගෙන යන්න. එතකොට එතනිනුත් ඒක හදාගන්න පුළුවන්. එතකොට ඒක බැලන්ස් කරලා හදාගන්න. ඊට පස්සේ ඔයාලා කරගන්න ඕන දෙයක් තමයි ඔයාලගේ web browser වල තියෙන extension ටික අයින් කරගන්න ඕනේ. අනවශ්‍ය extension මේ extension තියෙනවා නම් ඒව අයින් කරගන්න පුළුවන්. මේ වගේ ඔයාලගේ web browser එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ වගේ දාගෙන ඇති extensions ඒවා ඔයාලට පුළුවන් මේ විදිහට remove කරගන්න. මේ විදිහට remove කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒකත් ඔයාලට වැදගත් වෙනවා ඔයාලගේ PC එකේ speed එක වැඩි කරගන්න. මම මේ කියලා දීපු ටික ඔයාලා හරියට කරොත් අනිවාර්යයෙන්ම ඔයාලගේ පරිගණකයේ තිබුණට වඩා speed පරිගණකයක් බවට පරිවර්තනය කරගන්න පුළුවන්.